Thank you. හොඳයි, මේ අපි ෆ්ලෑෂ් බෑන්ඩ් එකේ කට්ටිය ටක් ගාලා මෙතෙන්ට. අපි මතක සටහනක් ගන්න යන්නේ වාසනා වේගස් අවුරුදු 30යි. ඒ 30 සෙලිබ්‍රේට් මේ සෙලිබ්‍රේට් කරන වෙලාවේ අපි පොඩි මතක සටහනක් ගන්න යන්නේ. අපි වාඩි වෙන්න ඕනද හිටගෙන? ඔයගොල්ලන්ට තියෙන අත් උස්සන් ඉන්න මේ ෆොටෝ එක මේ අපි මතක සටහනට දාන්න අත් උස්සන්න ඕනේ ඔක්කොම ටික. අත් උස්සලා පොඩ්ඩක් වරන්න මේ ෆොටෝ එකක් ගන්න. හරි. 1 1 2 3 කියද්දි අත් උස්සන්න. නෑ මං ඔහොම තියන් උස්සන් ඉන්න. අපි ඉඳ ගන්න ඕනද හිට ගන්න ඕනද? ආ? හරි වාඩි වෙන්න. හරිද? එහෙනම් හොරණ 1 2 3. Thank you. තරහා වෙන්න එපා පස්සේ පෙන්නුවට. ඈ? හරි. තව පොඩි එකක් නිරෝෂන් මට පොඩි බීට් එකක් දෙන්න. අපි පොඩි තව වීඩියෝ එකක් ගන්නම්, ඒකත් මතක කරගන්න. මොකද මේක ඉතිහාසගත වෙන සංගීත ප්‍රසංගයක්. කිසිම හිස්තැනක් නෑ, ඒකම හිස් ගොඩක්. ඔයගොල්ලන්ට තියෙන්නේ නිරෝෂන්ගේ බීට් එකට අත් පොඩ්ඩක් උස්සලා වරණ එක. අපි හෙට මේක අපේ ෆ්ලෑෂ් බෑක් පේජ් එකේ දාන්න ඕනේ. මොකද ඔයාලා වගේම ගොඩක් ආදරණීය රසික රසිකාවියෝ ඉන්නවා Facebook එකේ. ගොඩක් ආසාවෙන් අපේ ෂෝ එකක් බලන්න එන්න. නමුත් සමහරු ගොඩක් ඈත වැඩ. එහෙම නැත්නම් ගොඩක් අය පිට රටවල. ඒ සෞහෘදයෙන්වත් මේ වෙලාවේ ඉතාමත් ආදරෙන් මතක් කරනවා ඒගොල්ලෝ. අපි එක්ක ඉන්නවා, අපිත් ඒගොල්ලෝ එක්ක ඉන්නවා. එහෙනම් මෙන්න අතුසා මේක හොරණ කියලා ඔයගොල්ලන්ගේ දෙන්න ඕනේ සපෝට් එක ඉස්සරහා. සේරා හොරණ කාලයකට පස්සේ අති විශාල ජන ගංගාවක් වාසනා වේගස් 30 වෙනි සංවත්සරයට සමගාමීව පවත්වන මේ ලස්සන සුන්දර සංගීත ප්‍රසංගයට මහා ජන ගංගාවක් පැමිණ තිබෙනවා. Thank you very much.